අපි දවස් ගාණක් මාස ගාණක් බලාගෙන හිටපු ගමනක් තමයි අද යන්නේ යහන්ගල. ලංකාවේ ඕනම ට්‍රැවලර් කෙනෙක්ගේ හීනයක් යහන්ගල කන්ද නගින එක. අපි උදේම ගමනට පිටත් වුණා. මොකද කාල වේලාව ගොඩක් ඉතුරු කරගන්න ඕන නිසා. මම ආවේ ගමන් මාර්ගය කියනවා නම් උඩුදුම්බර ටවුන් එකට ඇවිල්ලා මහනුවර උඩුදුම්බර ටවුන් එකට ඇවිල්ලා උඩුදුම්බරින් පල්ලෙහාට කළුගල පාරේ එන්න ඕනේ. ඒ කළුගල පාරේ ආවහෙන් පස්සේ කිලෝමීටර් 10ක් විතර කළුගල ගමට ඇවිල්ලා එතන ඔයාලට වාහනේම දාන්න පොඩි ගෙදරක් තියෙනවා. ඒ ගෙදර වාහන හරි බයික් වලින් හරි එනවා නම් එතන දාලා අපිට එතනින් උඩට යන්න තියෙන පාරේ යන්න පුළුවන්. පාර හොයාගන්න එක ගැටලුවක් වෙන්නේ නැහැ. මේකේ පාර හොයාගන්නවට වැඩිය මේ උඩට යන එක තමයි අමාරු වෙන්නේ. දැන් අපි මේ යන්නේ මේ පාරින් දිගටම මේ කන්දුරට යන්න ඕනේ. අපි යහන්ගලට යද්දි මෙන්න මේ කැලේ මැදින් තියෙන පාරෙන් තමයි උඩටම යන්න ඕනේ. පාර දිගටම කූඩැල්ලෝ ඉන්නවා ගොඩක්. මෙන්න මේ උඩට යන්න ඕනේ. අද ගමනට සහභාගී වෙනවා මගෙත් එක්ක කනිෂ්ක සමන් සහ අපිට පාර පෙන්වන්න පසිදු කියලා මගෙන් ඉගෙනගත්ත පුතෙක් ඉන්නවා. එයාත් එක්ක තමයි අපි යන්නේ. මේ උඩටම නගිද්දි ගොඩක් අමාරුයි. කොහොමත් කූඩැල්ලොන්ගෙන් ආරක්ෂා වෙන්න මේ පිළියම් ඔක්කොම ටික ලෑස්ති කරගෙන එන්න කොහොමද. අපි මේ වෙනකොට ගමනේ භාගයක් විතර දුර ඇවිල්ලා ඉන්නේ. මෙන්න මේ පල්ලෙහා තියෙන ඔය පැත්තෙන් තමයි අපි උඩට නැගගෙන ආවේ. මේ තමයි යහන්ගල. ඔය යහන්ගලට යන්න ඕනේ. මෙන්න මේ උඩින් යන්න ඕනේ. සෑහෙන අපහසුයි. ඉතින් අර එන මාර්ගේ ගොඩාක් වෙහෙසකාරී. තව භාගයක් විතර දුර යන්න තියෙනවා කියලා තමයි දැනගන්න ලැබුණේ. ගිහිල්ලා බලමු. යහන්ගල ගමන අතර මාර්ගයේදී ඔයාලට මෙන්න මේ ස්ථානය හම්බ වෙනවා. සිරිතක් වශයෙන් සාමාන්‍යයෙන් මේ හරියේදී ඕනම කෙනෙක් කන්ද උඩට යන්න කලින් ආශිර්වාදයක් ලබා ගන්නවා. ඒ කියන්නේ ගම්බාර දෙවියන් එහෙම නැත්නම් බණ්ඩාර දෙවියන්ට මේ කෙලයකින් කොළ අත්තක් කඩාගෙන මෙතන එල්ලලා තමයි යන්නේ. අපිත් මේ විදිහට මෙල්ලුවා. මෙතනින් උඩට යන්නේ දැන්. ඔන්න අපි යහන්ගල පතනට ඇවිල්ලා ඉන්නේ. මේ තියෙන්නේ. මේ හරියට එනවා නම් වැඩි සද්ද කරන්න එපා. මොකද අලිකොටි ගැවසෙන තැනක් කියලා තමයි කිව්වේ. ඒ කියන්නේ ඔබ නිශ්ශබ්දව මෙතනින් උඩට යන්න. තව පොඩ්ඩ දුරයි යන්න තියෙන්නේ. මේ පතන දිගේ අපි මෙහෙම උඩට යන්න ඕනේ මේ සයිඩ් එකට. ලස්සනයි ගොඩක් මේ වටේම මේ තියෙන. මේ අපි පුතා යන්න ඕනේ මෙහෙටනේ. මේ තමයි යහන්ගල. මේ තියෙන. අර වෙල්ලන්ගොල පතනද? අර හරි. ඔව් මේ ලස්සනයි නේ ටික. මේ තියෙන්නේ වෙල්ලන්ගොල. මොකද්ද වෙල්ලන්ගොල පතන. මේ ලාකොළ පාටට පේන්නේ. ඔන්න ඔය හරි. සාමාන්‍යයෙන් මේ කොහෙන්ද මේ හසලක පැත්තින් ඉඳලා එනවා නම් ඔහෙන් එන්නේ නේ. හසලක උඩත්තවනේ. උඩත්තව පැත්තෙන් එනවා නම් ඒ මාර්ගෙ වැටලා තියෙන්නේ මෙන්න මේ වෙලන්ගොල ආරයි ජලාශයෙන් පේන්නේ නේ. මාරම ලස්සනයි යාර හරි. මම ඩ්‍රෝන් එක යවලා පෙන්නන්නම් උඩ ටික. මේකේ සමහර කට්ටිය කැම්ප් එහෙම කරලා නේ මෙතන. මේ තියෙන අර පල්ලෙහින් ජලාශ පේනවා. මේ පුදුම ලස්සනයි. මේ තියෙන වෙල්ලන්ගොල පද. ඔය හරිය තමයි මේ ගොඩක් අලි එහෙම ඉන්නවා කියලා කියන්නේ නේ. ඒ මේ මෙහෙටත් එනවා නේ කෝකට. හරි. එතකොට මෙන්න යහන්ගල කන්දර තමයි නගින්න යන්නේ. අපි ඔන්න යහන්ගල මුදුනට යන්නේ. මේ තමයි කැම්ප් සයිට් එක. ඒ කියන්නේ යහන්ගලට එන කෙනෙක් අනිවාර්යයෙන්ම මේ ස්ථානයේදී තමයි කඳවුරු බඳින්නේ. එතකොට ඒ කඳවුරු බැඳලා අපි මේ ස්ථානයේ ඉඳලා කෑවා. කාලිවරලා දැන් කන්ද උඩට යනවා නම් මේ මම මේ ඇඟිල්ල තියෙන්නේ මෙන්න මේ හරියෙන් උඩට මෙහෙම යන්න ඕනේ. අපිට කලින් තවත් කණ්ඩායමක් ගියා. ඒ කට්ටියට මේ වෙනකොට කන්ද උඩටම නැගලා ඉන්නේ. අර මුද්දුනම හරියේ ඉන්නේ. ඉතින් මේ යහන්ගලට ආවයින් පස්සේ මේ මෙතෙන් දෙනකන් ගමන ප්‍රශ්නයක් නැහැ. මෙතන ඉඳලා තමයි මේ ප්‍රපාතයේ උඩට යන එක තමයි අමාරුම කාරණේ. ඉතින් දැන් අපි ඔන්න ඔය ගමන පටන් ගන්න යන්නේ. ඔයාලට මේ පේන්නේ අපි යන මාර්ගය. ඒ කියන්නේ කෙලින්ම මෙන්න මෙහෙම උඩට නගින්න ඕනේ. ඒ කියන්නේ අපි ආවේ මෙන්න මේ පල්ලෙහා. ඒ කියන්නේ ලොකු ප්‍රපාතයක්. ඒ ප්‍රපාතය අස්සෙන් මෙන්න මේ ඒ ගල් පැලුම් අස්සෙන් තමයි ඔහම උඩට යන්න තියෙන්නේ. තව වැඩි දුර නෑ නේද? තව පොඩ්ඩයි තියෙන්නේ. ये बैग के दाम हम तीन उठने का बैग के दाम तीन उठने का බෑග් එක ඔයා අර පැත්තට මාරුනොත් මොකද? මම ඔතන බෑග් එක දෙන්න. එස්මෙයා හරි. යහන්ගලට එනවා නම් ඔයාලා දැන් උඩට නැගගෙන යනකොට මෙන්න මේ හරිය තමයි ඇත්තටම කිව්වොත් අමාරුම තැන තියෙන්නේ.
ඒ කියන්නේ මෙතන ඔයාලටම පේනවා මේ සෑහෙන ලොකු ප්‍රපාතයක් තියෙන්නේ. එතකොට මේ ප්‍රපාතයෙන් බේරිලා මෙතනින් යන්න ඕනේ. මේ මෙතන චූටි විවරයක් වගේ තියෙන. ඔතනින් එහා පැත්තට යා ගන්න ඕනේ. ඒක තමයි අමාරුම තැන. අපි එතනින් ගියාට පස්සේ නම් ලොකුවට අමාරුවක් දැනෙන්නේ නැහැ. යහන්ගල ගමනේදී අපිට තව සුවිශේෂී දෙයක් කරන්න පුළුවන් වුණා. මේ මෙතන ඔයාලට මම ඉවල්ලේ අර ඩොකියුමන්ටරි එකේ පෙන්නපු අමාරුම තැන මෙතන දැන් මීට පස්සේ ඔයාලට අමාරු වෙන්නේ නැහැ. මොකද මෙතන පරාර්ථකාමී මිනිස්සු කීප දෙනෙක්ම හිටියා. මොකද අනික් කට්ටිය ගැන හිතලත් එයාලා ඒ ගල එතනින් අයින් කරලා දැම්මා. දැන් ඔයාලට ඒ කපොල්ල හරියේ මාරු වෙලා පහසුවෙන් එන්න පුළුවන්. ඔන්න යහන්ගල ගමනේදී අමතක නොවුණු දෙයක්. ඔන්න අපි යහන්ගල මුදුනටම ආවා. ඇත්තටම කිව්වොත් මේ යහන්ගල මුදුනට ආවහන් පස්සේ දැනෙන ෆීලිං එක ඒ හැඟීම විස්තර කරන්න අමාරුයි වචනකින්. මේ මුළු ගමන පුරාවටම අපිට පාර පෙන්වුවේ අපේ පසිත පුතා. එයා නැත්තම් අපිට ගමනේ භාගයක්වත් එන්න හම්බෙන්නේ නැහැ. පාරවල් වර්ධිලා ලොකු ප්‍රශ්නයක් වෙනවා. එතකොට සිංහලයේ පිළිබඳව ඔබට යම් කැක්කුමක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ ස්ථානෙට ඇවිල්ලා බලන්න. ඒ මේ ස්ථානයත් එක්ක මේ යහන් ගබඩාව යහන්ගල මේ තැනට පුරාවෘත සිය ගාණක් පටබැදෙන්න හේතු ගොඩාක් හිතා ගන්න පුළුවන්. ඒක අපිට විස්තර කරන්න ඕනේ නැහැ. ඇවිල්ලාම බලන්න පුළුවන්. හැබැයි උඩට නගිද්දී අනිවාර්යයෙන්ම මතක තියාගන්න ගමන ගොඩක් භයානකයි. මොකද සමහර තැන් වලින් මාරු වෙන්න තිබ්බ තැන් වලින් අපි ඇත්තටම පුදුම බයකින් ආවේ. මොකද මගදී කීප දෙනෙක්ම අපිට මග තියලෙන්න වුණා උඩටම එන ගමනේදී. එතකොට මේ උඩටම එනවා නම් මේ තමයි යහන්ගල මුදුන. වටේටම තියෙනවා අර පැත්තේ සෑහෙන ගොඩක් දුරට පේනවා. එතකොට මේ මෙතන කෑම් ගහන්න පුළුවන්ද පුතා? බෑ නේද? බෑනේ. කෑම් සයිට් එක තියෙන පල්ලෙහා මෙතන කඳවුරු කොහොමත් උඩට ඒ ටෙන්ට්ස් එහෙම උස්සගෙන එන්න හම්බෙන්නෙත් නැහැ. අර සෑහෙන අමාරු තැන් වලින් අර ගල් විවර වලින් තමයි ඔයාලා උඩට නැගගෙන එන්න ඕනේ. එතකොට මේ තමයි රාවණ රජතුමාගේ යහන් ගබඩාව. එහෙම නැත්නම් යහන් ගබඩාව පස්සේ කාලෙක යහන් ගල වුණා කියලා තමයි කියන්නේ. ඊට පස්සේ මෙතන මේ හැම වෙලේම දැන් අපි එද්දිත් අපි හිතේ වහී කියලා වටේම මීදුම් වගේ ස්වභාවයක් තිබුණා. නමුත් අවුව තියෙනවා. ප්‍රශ්නයක් උනේ නෑ. ඇත්තටම වැස්ස නම් එහෙම අපිට උඩට යන ගමන සෑහෙන තවත් දුෂ්කර වෙනවා. නමුත් අපිට ඇත්තටම කිව්වොත් ප්‍රශ්නයක් උනේ නැහැ. මේ ස්ථානයට ගම්මු විශ්වාස කරන විදිහට මේ අවට ප්‍රදේශයේ ජනතාවගේ පුදුමාකාර ගෞරවාදයක් තියෙනවා මේ තැනට. එතකොට ඔබ සමහර ට්‍රැවලර්ස්ලා මෙතෙන් එනකොටම ගොඩක් පේ වෙනවා. ඒ කියන්නේ මස් මාංශ අනුභවයක්වත් එහෙම නැත්නම් මත්පැන් ඒ කිසිම දෙයක් යාලා පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් යම් තැනකදී මෙතන ඇත්තටම මට දැනුණු විදිහට ලොකු අනුහසක් එහෙම නැත්නම් මොකක් හරි බලවේගයක් තියෙනවා වගේ ෆීලිං එකක් ඇත්තටම එනවා. ඉතින් මාරම සතුටුයි. උඩටම ආවා. උඩටම ඇවිල්ලා මේ තියෙන්නේ අපිට කලින් ආපු සෙට් එකත් අතන ඉන්නවා. මම ගිහිල්ලා පෙන්නන්නම්. එතකොට මේ අපි ආපු මාර්ගය මේ පල්ලෙහා හිතා ගන්න පුළුවන් නේද? මේ තියෙන ඔය ආපු මාර්ගය. උඩටම ආවා. සමන් මල්ලි තාන් අතන ඉන්නවා. යහන්ගල ගමනේදී අපිට අතරමඟදී හම්බුණා මේ ස්ථානයට නගින්න මඟ පෙන්නන සුපිරිතම මේ මඟ පෙන්නන්නන්ගෙන් කෙනෙක් ජයරත් මාමා. අපිට කලින් තමයි නැංගේ කන්ද මුදුනට ගිහපුවෙන් පස්සේ අපිට ආයෙමත් හම්බුණා. මේ යාළගේ කණ්ඩායමත් එක්ක අපිත් කන්ද මුදුනේ ඉන්නේ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ලින්ක් එක සහ සම්බන්ධ කරගන්න විදිහ. අනිවාර්යයෙන්ම මේ තැනට එනවනම් මේ වගේ ප්‍රොෆෙෂනල් මඟ පෙන්නන්නෙක් එක්ක එන්න සෑහෙන අමාරු වුණානේ අතනින් එනකොට. ඒක නිසා අනිවාර්යයෙන් මේ දේවල් ගැන ගොඩක් හිතන්න.